ගඩු ගුඩා ගහක් බඳුනක වවන්න පුළුවන්ද? ආයිබෝන්. සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි හැමෝම දන්නවා ගඩු ගුඩා කිව්වම අපි හැමෝම කැමති පළතුරක්. ඒ වගේම තමයි අපේ රටේ වාරයකට පමණයි. රම්බුටන්, ගඩු ගුඩා, මැංගුස්, දූරියන් වගේ එක කාලේ සීමාවකට තමයි අපේ රට එන්නේ. ඉතින් ඒ අතර ගඩු ගුඩා කන්න ගොඩක් දෙනෙක් ආසයි. මොකද ඇඹුල් මිශ්‍ර පැණි රසක් තියෙන පළතුරක්. ඉතින් ඔබ දැකලා තියෙනවද මේක සාමාන්‍ය ගොඩක් දෙනෙක් හිතනවානේ එක පළාතක පමණක් වැවෙන්නේ කියලා. අපි දන්නවා ඔක ආවිස්සාවේල්ල ඔය වාගේ මල්වානේ කළුතර එක ප්‍රදේශයක තමයි ගඩු ගුඩා සාමාන්‍ය වැවෙන්නේ කියලා අපි දන්නේ. රඹුටන් එක තමයි වැවෙන්නේ කියලා. නමුත් ඕනම පළාතක හැබැයි වවන්න පුළුවන් වියලි කලාපයක් තියෙන ප්‍රදේශයකත් හෙවණ සහිත ස්ථානයක වවන්න පුළුවන්. විශේෂයෙන්ම ගඩු ගුඩා පැලයක් හිටවද්දි මතක් කරගන්න ඕන වසර එකහමාරක් පමණ පොඩි පැලයකට හෙවණ ඕන. ඊට පස්සේ තමයි සූර්යාලෝකයට යාව මුදා හරින්න ඕන. ඔබ දන්නවා දූරියන් ඊට පස්සේ මැංගුස් වගේ දේවලුත් ඒ වගේ තමයි. ඒ විදිහටම තමයි ගඩු ගුඩා පැලයක් රෝපණය කරන්න ඕන. හැබැයි ගඩු ගුඩා පැලයක් ඔබ බඳුනක හිටවන්න අදහස් කරනවා නම් බද්ද පැලයක් තමයි තෝරගන්න ඕන. ඔබට බලන්න පුළුවන් මෙන්න මේ ගඩු ගුඩා ගහට වසර 3හමාරක් පමණ දැනට ඇති. මේක බද්ද පැලයක්. ඔබට බලන්න පුළුවන් මේ බද්ද සාන්දිය තමයි මෙන්න මෙතන තියෙන්නේ. එතනින් බද්ද කරපු පැලයක් තමයි මෙන්න මේ විදිහට මල් හටගෙන එන්නේ. මේකේ ගිය වසරෙත් පළදාව ආවා. නමුත් දැන් තමයි මේ වසරේ මල් හැදීගෙන එන්නේ. ඉතින් මේ වගේ පැලයක් මේ හිටවන පළවෙනි බඳුන නෙමෙයි මේක දෙවෙනි බඳුන. අපි විස්කම්බේ අඟල් 9ක බඳුනක තමයි මෙන්න මේ වගේ පැලයක් රෝපණය කරේ. ඔබට බලන්න පුළුවන්. මෙන්න මේ වගේ පැලයක් මේ තියෙන බද්ද පැලයක්. මේ වගේ පැලයක් විස්කම්බේ අඩියක පමණ ගොඩක් හොඳයි. ඒ වගේ පැලයක් අඩි 3ක් 4ක් යනකම් වවලා ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ අඟල් 18 විස්කම්බේ සහිත බඳුනක හිටව ගන්න. ඉතින් මේ පළදරන්න යනකොට ඔබට දකින්න ඇති කඳ මහත විශාල ගහක් නෙමෙයි. ගඩු ගොඩ ගහේ විශේෂත්වය තමයි මේ මෙතන ඉඳලම බද්ද සංදියේ ඉඳලම මල් එනවා. අපිට බලන්න පුළුවන් මේ තියෙන මේ වගේ මල් ඇවිල්ලා තමයි පළදා වෙන්නේ. විශේෂයෙන්ම ගඩුබල පැලයකට අපි පස් මාධ්‍ය හදා ගන්න ඕන. විශේෂයෙන්ම මතු පිටපස්, කරදහයිය, ගොම, කොම්පෝස්ට් සහ පොල්ලෙලි කෑලි මිශ්‍රණය එක කොටස් එක ගානේ වාගේ ගන්න. අරගෙන සාමාන්‍ය පොඩි බඳුනක හිටවලා ඊළඟ වසර එකහමාරක් දෙකක් ගියන් පස්සේ තමයි ලොකු බඳුනක හිටව ගන්න ඕනේ. ඊට පස්සේ මේ වාගේ බඳුනේ ඔබට පුළුවන් පළදාව ගන්න. හැබැයි අර වාගේ හෙවණ තැනක තියලා ඔබට කැමති ඔබ රසායනික පෝර භාවිතා කරනවා නම් එහෙම කරන්න. නැත්නම් කාබනික පෝර භාවිතා කරන්න පුළුවන්. ගොම, කොම්පෝස්ට් ඊට පස්සේ කුකුල් පෝර වාගේ නැත්නම් කොම්පෝස්ට් වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මාසයකට සැරයක් රසායනික පෝර භාවිතා කරනවා නම් සති දෙකකට සැරයක්වත් බඳුනකට අපි යොදන්න වෙනවා. ඉතින් එහෙම හදාගත්තොත් ඔබට පුළුවන් මෙන්න මේ වාගේ දැකුම් කළු ඒ කියන්නේ ඉතාමත් වටිනා ගඩු ගුඩා ගහක් ඔබේ ගෙවත්තේ හදාගන්න. ඉතින් කිසිම කරදරයක් නැහැ. ගොඩක් ලෙඩ රෝග අඩුයි. ගෙවත්තේ සාමාන්‍ය එක තැනක පොඩි ඉඩක් තිබුණත් මෙන්න මේ වාගේ ගඩු ගුඩා ගහකුත් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය කරන පැල වර්ග ඔබේ නිවසටම ගෙන්න ගන්න පුළුවන්. ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට තියෙන්නේ www.ceylonagri.lk කියන අපගේ වෙබ් අඩවියට පිවිසිලා ඔබට අවශ්‍ය කරන පැල ඔබේ නිවසටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි Ceylon Agri අපගේ YouTube නාලිකාව ඔබ තවමත් subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අංගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.